2020 අධ්‍යන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල ඊයේ රාත්‍රියේදී නිකුත් වුණා. දිවයින පුරා මධ්‍යස්ථාන 4513 කදී සාමාන්‍ය පෙළ විභාගයේ පැවැත්වුණේ. ඒ අනුව මෙවර විභාගය සඳහා පාසල් අයදුම් කරුවන් 423746 දෙනෙකු සහ පෞද්ගලික අයදුම් කරුවන් 198606ක් පෙනී සිටියා. මෙවර සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල අතර සෞන්දර්ය විෂයන්හි ප්‍රතිඵල තිබුණේ නැහැ. විභාග දෙපාර්තමේන්තුව සඳහන් කළේ පාසල් විවෘත කිරීමෙන් අනතුරුව නැවතත් ප්‍රායෝගික පරීක්ෂණ පවත්වා අදාළ සිසුන්ගේ ප්‍රතිඵල ලබා දෙන බවයි. එමෙන්ම සෞන්දර්ය ප්‍රායෝගික පරීක්ෂණ සහිත විෂයන්හි ප්‍රතිඵල තීරණය කර නොමැති සිසුන් සඳහා අපොස උසස් පෙළ සඳහා ඇතුළත් වීමට අවශ්‍ය අවම සුදුසුකම සහිත විශේෂ චක්‍ර ලේඛය ඉදිරියේදී අධ්‍යාපන අමාත්‍යාංශය මගින් නිකුත් කරන බවද දන්වා තිබෙනවා. මේ පිළිබඳව වැඩිදුරටත් අදහස් දැක්වූ අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම් මහාචාර්ය කපිල පෙරේරා මහතා. සෞන්දර්ය විෂයයේ අපි ප්‍රතිඵල අත්තිටෝල මිසක් සෞන්දර්ය විෂය ප්‍රායෝගික පරීක්ෂණ කරන්නේ කවරාද? එදා වෙනකොට මේ ප්‍රතිඵල ටික දෙනවා. එතකොට මෙතෙන්දී කෙනෙක් ප්‍රශ්න කරොත් එහෙම කොහොමද මෙයා උසස් පෙළට ලියන්නේ සෞන්දර්ය විෂය සඳහා? 170,000 වෙච්ච මේ දරුවෝ සෞන්දර්ය විෂයට ඉදිරිපත් වෙච්ච දරුවෝ ඒ 170,000 ප්‍රතිඵලය විෂයන් පහක් සමත් වෙලා තියෙනවා නම් සම්මාන දෙකක් තියෙනවා නම් ෂයන් පහයි සම්මාන දෙකක් තියෙනවා නම් මේ නිපුණතා මට්ටම 1, 2, 3, 4 එක ප්‍රතිඵල ලේඛනයේ තියෙන සෞන්දර්ය විෂය සඳහා තියෙනවා නම් يعني විශිෂ්ට සාමාන්‍ය සහ ආසන්න තියෙනවා නම් ඒ දරුවන්ට ප්‍රතිඵලයේ එනතුරු අපි අවස්ථාව දෙනවා උසස් පෙළ පන්තියේ විෂය ධාරාව හදාරන්න 6යි සම්මාන 3ක් ආවොත් එයාට ඉදිරියට යන්න පුළුවන් කිසිම අසාධාරණයක් වෙන්නේ නැහැ මේක තමයි ගන්න පුළුවන් මේ වෙලාවේ හොඳම තීරණය මේ අතර මේ වන විට විභාග අංක අමතක වී ඇති දරුවන්ට ජාතික හැඳුනුම්පත් අංකය භාවිතා කරමින් සිය ප්‍රතිඵල ලබා ගැනීමේ හැකියාව පවතින බව විභාග කොමසාරිස් ජෙනරාල් සනත් පූජිත මහතා සඳහන් කළා එමෙන්ම විභාග ප්‍රතිඵල සම්බන්ධයෙන් කිසියම් විමසීමක් අවශ්‍ය නම් ඒ සඳහාද අධ්‍යාපන අමාත්‍යාංශය මගින් දුරකථන අංක කිහිපයක් හඳුන්වා දී තිබෙනවා දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.